මං අනුරාධපුරේ ආවේ අපේ මේ බර්ටි ප්‍රේමලාල් දිසානායක මහ ඇමතිතුමා ඉන්නේ. යකෝ මාර වැඩ කොටසක් යකෝ කරලා තියෙන්නේ. මේ අපේ මේ බර්ටි ප්‍රේමලාල් මේ මහ ඇමතිතුමා මේ කරලා තියෙන යෝධ සංවර්ධනෙත් එක්ක අතිගරු ජනාධිපතිතුමාගේ දෑක් ශක්තිමත් කරන පක්ෂ පාට භේද මේ මුකුත් නෑ. අනුරාධපුර දිස්ත්‍රික්කේ මේ අංක 19 ජයග්‍රහණය කරලා නැවතත් මහ ඇමතිතුමා කළා මේ අනුරාධපුරේ මේ ජනතාවට විශාල වැඩ කොටසක් කරන එතුමා ලෑස්ති වෙලා තියෙන්නේ. ඔව් ඒ වගේම තමයි ඔව් එතුමාගේ පුතත් තියෙන පුතා ගැන කතා කරන්න දෙයක් නෑ. පළමු කොට මං අපේ මහ ඇමතිතුමා වෙනුවෙන් අපි ආවේ. අද අපි මෙතනට ආවේ තමුන් වහන්සේලාට විශාල වැඩ කොටසක් කරපු තමුන් වහන්සේලා නායකතුමාගේ ආරාධනය පරිදි. මෙවැනි සංවර්ධන වැඩ පිළිවෙලකට තමුන් වහන්සේලාට අතහිත දුන්නු ඒ නායකතුමා බර්ටි ප්‍රේමලාල් දිසානායක මැතිතුමාව සිහි කරන්න ඕන. මොකද එතුමාගේ ප්‍රයත්නය තියෙන්නේ මේක දියුණු කරන්න. එතුමා වැනි කෙනෙක් ජනාධිපතිතුමා යටතේ මේ කරන වූ සේවය තමුන් වහන්සේලා අගය කරන්න.